හොඳයි, අද අපි කතා කරමු ළඟදි රිලීස් වුණ Avatar Fire and Ash movie එක ගැන. මේක රිවිව් වීඩියෝ එකක් නෙමෙයි. ඒ වගේම no spoilers. මේක මූවි එක ගැන just a conversation එකක් විතරයි. James Cameron කියන්නේ සිනමා එක වෙනම ලෙවල් එකට ගෙනියන ඩයිරෙක්ටර් කෙනෙක්. Avatar Fire and Ash කියන්නේ Pandora ලෝකය තවත් ගැඹුරු කරලා තවත් අඳුරු පැත්තක් අපිට පෙන්වන්න හදන මූවි එක. මෙතන Pandora ලෝකය තවමත් ලස්සනයි. නමුත් මේ පාර fire සහ ash කියන දෙකෙන්ම destruction, anger, revenge වගේ themes ටිකක් strong වෙලා එනවා. නාවිලා හොඳයි නරකයි කියන simple line එකෙන් ඉවතට ගිහින් morally grey characters ටිකක් අපිට බලන්න ලැබෙයි කියලා rumors තියෙනවා. James Cameron කරන විදිහේ storytelling එකේ විශේෂත්වය තමයි visuals විතරක් නෙවෙයි emotion එකත් audience එකට force කරලා feel කරවන එක. එතකොට Fire and Ash කියන්නේ Pandora ලෝකයේ beauty එකට අමතරව ඒ ලෝකයේ ඇතුලේ තියෙන pain, anger සහ consequences ටිකත් cinema screen එකෙන් අපිට පෙන්නුම් කරන movie එකක් වගේ. ඉතින් මේක just a movie එකක් නෙවෙයි, මේක experience එකක්. සෙක් අනිවාර්යෙන් ෆිල්ම් තියටර් එකටම ගිහින් බලලා ඒ එක්ස්පීරියන්ස් එක ගන්න කියලා මං ඔයාලට මතක් කරා. ලෝකය ගෝලාකාරයි, විවිධාකාරයි, පුදුමාකාරයි. ඒ වගේම අමතක කරන්න එපා මේක ප්‍රෝඩාකාරයි. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මං Mr. Zoo.